ඔබ දන්නවාද ලෝකයේ සමහර අය පළතුරු වල රජු කියලා හඳුන්වන පළතුරක් තියෙනවා. ඒ තමයි දූරියන්. මෙතන තමයි පුදුම කතාව තියෙන්නේ. සමහර අය දූරියන් කනකොට කියනවා මේක නම් ලෝකේ රසම පළතුර කියලා. ඒත් තවත් සමහර අයට ළඟට නම් ගේන්න එපා වමන යන්න එනවා කියනවා. ඒ ඇයි දන්නවද? දූරියන් ගෙඩියේ සුවඳ ඒ තරම් ප්‍රබලයි. සමහර අය ඒ සුවඳ හඳුන්වන්නේ දින ගණනක් සෝදපු නැති මේස්, නරක් වුණ ලූණු, කුණු බිත්තර මිශ්‍ර වුණාම එන ගඳ වගේ කියලා. ඒ තරම් ප්‍රබල සුවඳක් නිසා සමහර රටවල හොටෙල් වලට, බස් වලට, දුම්රිය වලට දූරියන් ගෙනියන එක තහනම් කරලා තියෙනවා. හැබැයි පුදුම දේ තමයි මේ තරම් ගඳයි කියන පළතුරට ලෝකයේ මිලියන ගණනක් දෙනා හරිම ආදරේ. ඒ නිසාම දූරියන් කියන්නේ ගඳට වෛර කරන, රසට ආදරය කරන පළතුර කියලා කියනවා. ඔබ දූරියන් කාලා නැද්ද? ඒ රසට ඕනම කෙනෙක් ඇබ්බැහි වෙන සුළුයි.